You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසුබා YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අදත් ඔයාලට අරගෙන ආවේ සාරීකින් ගවුමක් අඳින්නේ කොහොමද කියලායි. අපි දැන් යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිට පැත්ත තෝරාගෙන සාරියේ හරි මැද අපේ පිට ප්‍රදේශයට එන විදිහට සාරිය සකස් කරගන්නයි ඕනේ. දැන් අපිට ඉදිරිපසින් ඉතුරු වෙන සාරි කොටස් දෙක පප් ප්‍රදේශයේ හරියෙන් තදට ගැටයක් ගසා ගන්න. ඉදිරිපස ඉතිරි වෙන සාරි කොටස් දෙකෙන් අපිට අඟල් දෙකේ පමණ රැලි ගන්නයි ඕන. මුලින්ම දකුණු පැත්තේ ඉතිරි වෙන සාරි කොටසෙන් අඟල් දෙකේ විතර රැලි සිග්සැග් ක්‍රමයට තබා පිළිවෙලකට තියාගන්න. පිළිවෙලකට තබාගත් රැලි ටික පරිස්සමෙන් හෙතකී ගැට අතලින් රඳවා ගන්න. ඉන්පසුව වම් අත පැත්තෙත් හෙතකී ආකාරයටම රැලි ටික තබාගෙන පින් කරගන්න. වීඩියෝ එකේ පේන ආකාරයට මේ කොටස් දෙක එකට තබා පින් කරගන්න. වෙස්ට් බෑන්ඩ් එකක් රඳවා ගන්න. ඉදිරිපස පළු දෙකත් එකට තබා ඕනේ නම් පින් කරගන්න පුළුවන්. දැන් අපි ඒ ගවුමත් ඇඳලා ඉවරයි. ඉතාම කෙටි කාලයකින් ඉතා පහසුවෙන් මේ ගවුම ඇඳලා බලන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ මේකටත් කැමති වෙයි කියලා. මේ ගවුමත් ඇඳලා බලලා මට කියන්න අමතක කරන්න එපා. මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන ගිහින් එන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.